ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහනේ අලුත්ම අදියරකට තමයි අපි අද ඔබත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මම ඔබට මුලින්ම අද හඳුන්වා දෙන්නම් අපිත් එක්ක කවුද මේ එකතු වෙලා ඉන්න අපේ මේ සම්පත්දායකයෝ කියලා. අපේ සම්පත්දායකයෝ තමයි අද කුෂාන් ඉලංගතිලක මහත්මයා, ඊට පස්සේ ආචාර්ය රංගික දිසිල්වා, ඒ වගේම රෙවාන් වීරසිංහ කියන මහත්තුරු තමයි අද අපිත් එක්ක මේ වැඩසටහනට එකතු වෙලා තියෙන්නේ. ඉතින් අපි අද බලමු අපි මේ වැඩසටහනේ මොකක්ද අද මේ කරන්නේ. අපි අපේ වැඩසටහනෙන් අද කරන්න යන්නේ මේ බුද්ධිමය දේපල පිළිබඳව හඳුන්වා දීමක් කරන්න. මේ බුද්ධිමය දේපල ඇයි අපිට වැදගත් වෙන්නේ? ඇත්තටම ලංකාව ගත්තොත් මේ ලංකාවේ ව්‍යාපාර වලට බුද්ධිමය දේපල පිළිබඳ ඒ තරම් ලොකු දැනීමක් නැහැ. හැබැයි අපි වෙන රටවලට ගියොත් මේ කියන්නේ විශේෂයෙන් ඇමරිකාව වගේ රටක්, එහෙම නැත්නම් අපි යුරෝපියන් රටවල වලට ගියොත් එහෙම මේ බුද්ධිමය දේපල සෑහෙන ලොකු වටිනාකමක් තියෙන, සෑහෙන ව්‍යාපාර වලට සෑහෙන ලොකු වටිනාකමක් එකතු කරන දේවල්. ඉතින් අපි හිතුවා මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහනේ අද මෙන්න මේ බුද්ධිමය දේපල ගැන ටිකක් හොඳ කතිකාවතක් ඇති කරගන්න. ඉතින් මේත් එක්කම මම යනවා අපේ පළවෙනි සම්පත්දායකයා වෙත මේත් එක්කම. ඒ තමයි අපේ කුෂාන් ඉලංගතිලක මහත්මයා. දැන් කුෂාන් ඉලංගතිලක මහත්මයාට මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් සෑහෙන ලොකු අපසරීක සෑහෙන හොඳ දැනීමක් තියෙනවා. ඉතින් ඒ වගේම බුද්ධිමය දේපල ප්‍රවර්ධනය කරන්නත් ඔහුගේ සෑහෙන ලොකු සම්බන්ධයක් තියෙනවා ලංකාව ඇතුළේ. ඉතින් දැන් මම මේ කුෂාන් මම මේ අහන්න යන්නේ ඔබේ මතය අනුව ලංකාවේ මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන විශාලතම අභියෝග මොනවද? දැන් අපි අභියෝග වශයෙන් මුලින්ම දකින්නේ ජනතාව තුළ මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන දැනුම. ඇත්තටම දැන් ඒ සම්බන්ධයෙන් අපි කතා කරනකොට මගේ එක්ස්පීරියන්ස් එක අනුව පුද්ගල මහා ජනතාව අතර සාමාන්‍ය දැනුමක් බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙනවා. එහෙම නෑ කියලා කියන්න අපිට බෑ. උදාහරණයක් විදිහට දැන් මාව හම්බ වෙන්න ආවා මේ දැන් ටික කාලයකට ඉස්සෙල්ලා මේ කන්ස්ට්‍රක්ෂන් සයිට් එකක වැඩ කරන එක මහත්මයෙක්. දැන් මේ මහත්මයා මේ කන්ස්ට්‍රක්ෂන් සයිට් එකේ සාමාන්‍ය රැකියාවක් කරන පුද්ගලයෙක්. මේ මහත්මයාට යම්කිසි කන්ස්ට්‍රක්ෂන් සයිට් එකේ තියෙන තාක්ෂණික ප්‍රශ්නයක් පිළිබඳව අදහසක්, ඒක විසඳන විදිහ පිළිබඳව අදහසක් ලැබිලා තිබුණා. ඉතින් මේ මහත්මයා හැබැයි ඒ කන්ස්ට්‍රක්ෂන් සයිට් එකට අයිති පුද්ගලයෝ ඒ මහත්මයාගේ ඒ අදහස පිළිබඳව දැනගෙන ඒකෙන් ප්‍රයෝජන අරගන්න එක පටන් අරගෙන තිබුණා. හැබැයි මේ මහත්මයාට ඒ සම්බන්ධයෙන් කිසිම ගෙවීමක් සිදු කරන්නේ නැතුව. ඉතින් මේ මහත්මයා දැන් මාව හම්බ වෙන්න එනකොට දැන් ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ නැහැ ඇත්තටම මේ මහත්මයාට මේ බුද්ධිමය දේපල මේවා වල වටිනාකම් පිළිබඳව අදහසක් තියෙයි කියලා. හැබැයි මේ මහත්මයා මම ගාවට එනකොට එම මහත්මයා පේටන්ට් ඇප්ලිකේෂන් එකක් බුද්ධිමය දේපල කාර්යාලයට යොමු කරලත් ඉවරයි. ඉතින් මම ඇත්තට මේ සම්බන්ධයෙන් පුදුමයටපත් වුණා. ඒ පිළිබඳව මේ මහත්මයාට ඒ තිබුණ දැනුම පිළිබඳව. ඒ වගේ දැන් මගේ පෞද්ගලික එක්ස්පීරියන්ස් එක අනුව ඒ සාමාන්‍ය ජනතාව අතර දැනුම තියෙනවා. එකම දේ තමයි ඒ වුණාට අපි ලංකාවේ අඩුවෙන් දකින දෙයක් තමයි ඒ බුද්ධිමය දේපල වලින් මහ ජනතාව නිසි ප්‍රයෝජනය නොලැබීම. ඔය ලබා ගැනීමට නොහැකි වීම. ඒ කියන්නේ දැන් අපි ලංකාවේ හුඟක් දකිනවා නව නිපැයුම්. ඒ වුණාට ඒ නව නිපැයුම් ඇත්තටම වෙළඳ පොළට ඇවිල්ලා ඒ සාර්ථක නිපැයුම් විදිහට වෙළඳ පොළට පැමිණෙන තත්වයේ අඩුවක් තියෙනවා. අපි ඒක දකින්නේ නැහැ. ඒකට හේතුවක් විදිහට මම දකිනවා එක අතකින් ඒ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් ඒ අදහස් තිබෙන ඒවා සම්බන්ධයෙන් අයිතිවාසිකම් ලබාගෙන තියෙන පුද්ගලයන්ට ඒ
අදහස් ක්‍රියාත්මක කරන්න කමර්ෂල් කැපැසිටි එක පවතින්නේ නැහැ. ඒ වගේම දැන් ඒ වගේ පුද්ගලයන්ට ඒ සම්බන්ධයෙන් උදව් කරන්න, ඒ වගේ මේ වගේ පුද්ගලයන්ට ඉන්වෙස්ටර්ස්ලව සම්බන්ධ කරන්න, ඒ වගේ අංශ සම්බන්ධයෙන් තියෙන උදව්ව අවස්ථාව ලංකාවේ ඉතාම සීමිතයි. හැබැයි අපි ලංකාවේ නොදකින දෙයක් තමයි ඒ අයිතිවාසිකම් ලබා ගන්න පුද්ගලයන් හරි බුද්ධිමය දේපල සම්බන්ධයෙන් අයිතිවාසිකම් එහෙම ලබා ගත්තට ඒ බුද්ධිමය දේපල වෙළඳපළට සාර්ථක ප්‍රොඩක්ට්ස් විදිහට වෙළඳපොළට පැමිණීමේ අඩුවක් අපි දකිනවා. හරි. දැන් මේ මෙතන ඇත්තටම සෑහෙන වැදගත් දෙයක් කියවුනේ. දැන් මේ වෙළඳපොළට ඒමේ අඩුවක් තියෙනවා. දැන් මේ වෙළඳපොළට ඒමේ අඩුවත් එක්කම මම දැන් ඊළඟට යන්නේ අපේ ආචාර්ය රංගික ද සිල්වාට. දැන් ඇත්තටම ගත්තොත් එම මේ ඔබේ ආයතනයේ දැන් ඔබ නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් නැනෝ ටෙක්නොලොජි. ඒ කියන්නේ ලංකාවේ නැනෝ තාක්ෂණය පිළිබඳ තියෙන ආයතනය. දැන් ස්ලින්ටෙක් එක හරහා මේ බුද්ධිමය දේවල් බොහොම සාර්ථකව ඒ හරහා ඔබලා මේ ආදායම උපයගෙන තියෙනවා. ඉතින් මේ ඔබ කරපු මේ කාර්යවේදී කියන්නේ මේ ක්‍රියාවලියේදී බුද්ධිමය දේවල් ලබා ගැනීම ඊට පස්සේ හරහා මුදල් ලිපීම දැන් මේ කාර්යවේදී ඕගොල්ලෝ ඉගෙනගත්ත දේවල් මොනවද? ඔයාලට ඇත්තටම ස්ලින්ටෙක් ආයතනය ගත්තොත් ස්ලින්ටෙක් ආයතනයේ කියන්නේ ප්‍රධානම රෙවෙනියු ජෙනරේෂන් මොඩල් එක තමයි අපි කොන්ට්‍රැක්ට් රිසර්ච් කරන එක සහ ඒකෙන් ඇතිවෙන IP එක එහෙම නැත්නම් ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි එක අපි ඒක කමර්ෂියලයිස් කරන එක. එතකොට ඒ කමර්ෂියලයිස් කරලා එතනින් මොනිටයිස් කරන එකෙන් තමයි ඇත්තටම අපේ රෙවෙනියු ජෙනරේෂන් එකක් වෙන්නේ. එතකොට අපි ඒ විදිහට කරද්දී අපේ ඒකේ රිසර්ච් එකේ ඉඳන් කමර්ෂියලයිසේෂන් දක්වා අපි එතකොට ගත්තොත් ඒ කියන්නේ අර ක්‍රේඩල් ටු ග්‍රේව් වගේ ඒකේ අපේ ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. එතකොට රිසර්ච් එක කරන එක ඊට පස්සේ එතනින් ඉනෝවේෂන් එක එළියට දාන එක සහ ඉනෝවේෂන් එක කරයින් පස්සේ ඉනෝවේෂන් එක කමර්ෂියලයිසේෂන් දක්වා ගෙනියන එකේ ලොකු කාර්යයක් තියෙනවා. එතකොට මේ කාර්යය කරන එකේ එක ප්‍රධාන අංගයක් තමයි ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි එක එහෙම නැත්නම් IP එක. එතකොට අපි මේ කොහොමද IP එක ගන්නෙ? එතකොට අපිට IP එකක් නිකන් ලබා ගන්න බෑ. එතකොට ඒකට ක්‍රමවේදයක් තියෙනවා. එතකොට ඒ IP අපි එහෙම නැත්නම් පේටන්ට් බලපත්‍රයක් කිව්වොත් අපි මේ පේටන්ට් බලපත්‍රය කොහොමද ලබා ගන්න? අපිට ඒක නිකන් ලියලා දාන්න බෑ. ඒක ලියන විදියක් තියෙනවා. ලියන ස්ටයිල් එකක් තියෙනවා. එතකොට ඊට පස්සේ පේටන්ට් බලපත්‍රය ගත්තා හෝ පේටන්ට් බලපත්‍රය ඇප්ලයි කරා කියලා මදි. ඒක ඊට පස්සේ අපි කමර්ෂියලයිසේෂන් දක්වා ගෙනියන්න ඕනේ. එතකොට ඒකේ ප්‍රොසෙස් එකක් තියෙනවා. එතකොට මේ ඔක්කොම ඇත්තටම ඒක අර end to end ගේම් එකේ කෑල්ලක්. එතකොට ඒ අත්දැකීම ඇත්තටම ස්ලින්ටෙක් ආයතනය වගේ ලබාගෙන තියෙනවා සහ ඒකෙන් අපිට ඇත්තටම ඉනෝවේෂන්ස් කමර්ෂියලයිසේෂන් කරහා ගෙනියන්න පුළුවන්. එතකොට මට තව අත්දැකීම් ෂෙයා කරන්න පුළුවන් ඉස්සරහට. හරි. දැන් මම ඊළඟට යන්නේ අපේ රෙවන් වීරසිංහ මහත්මයා ගාවට. දැන් රෙවන් වීරසිංහ මහත්මයාත් එක්ක අපි හුඟක් ළඟින් වැඩ කරනවා. මොකද අපේ ආයතනයයි අපි ආයතනයේ සින්ටෙක් ආයතනයයි හුඟක් ළඟින් වැඩ කරනවා. එතෙන්දී මට රෙවන් වීරසිංහ මහත්මයාත් එක්ක බොහොම ළඟින් හම්බෙලා වැඩ කරන්න වෙලා තියෙනවා. එතෙන්දී මම හුඟක් වෙලාවට ඉගෙන ගත්ත දෙයක් තමයි මේ ලංකාවේ බුද්ධිමය දේපල කියන දේවල් ව්‍යාපාරයන් වශයෙන් ඒ තරම් හොඳින් පාවිච්චි කරන්නේ නැහැ කියන එක අපි නිතරම කතා වෙන දෙයක්. දැන් මම එතනින්ම තමයි ඇත්තටම ප්‍රශ්නේ යන්නේ. ඔබ හිතන විදිහට වර්තමාන ව්‍යාපාරවලට මේ බුද්ධිමය දේපල එහෙම නැත්නම් මේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි කියන එක ඇයි වැදගත් වෙන්නේ? හොඳ ප්‍රශ්නයක් ලොක. මං නම් හිතන්නේ ලංකාවේ තියෙන එකම ලොකුම ප්‍රශ්නේ තමයි ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි බුද්ධිමය දේපල ගැන අපේ සමාජය අතර මිනිස්සුන්ට වැටහීමක් නැහැ ඒකෙන් කරන්න පුළුවන් දේවල් ගැන. දැන් ඇත්තටම ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි ඇමරිකාව වගේ රටවල් වැඩි දුරට ඒක එක්ස්ප්ලොයිට් කරලා කමර්ෂල් එක්ස්ප්ලොයිට් කරලා ප්‍රොෆිට් ගන්න. දැන් ඒ අත්දැකීම් වලින් අපිට ගොඩක් ගන්න පුළුවන්. දැන් මම කියන්නේ කුඩා නැත්තම්
Startups, SMEs. ස්ටාටප් SMEs මධ්‍යම Medium scale. මීඩියම් ස්කේල් ආයතන වලට මේක ගොඩක් දුරට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක වැදගත් වෙන්නේ අර මේකින් ප්‍රොෆිට්ස් ගන්න පුළුවන් ක්‍රමවේද තියෙනවා හින්දා. හරි. දැන් ඉස්සෙල්ලම බලන්න ඕනේ මොනවද බුද්ධිම දේපල කියන්නේ. බුද්ධිම දේපල යනු බුද්ධිම දේපල හතරක් තියෙනවා. patents, copyrights, industrial designs, trademarks. ඔව්. trademarks කියන්නේ වෙළඳ ලාංඡන. copyrights කියන්නේ අපි මේ කියවන දේවල්, පොත්පත්, software වැනි දේවල්. patents කියන්නේ inventions. ඔව්. industrial designs කියන්නේ භාණ්ඩයක තියෙන shape එකයි හැඩයයි. ඔව්. ඒව ප්‍රොටෙක්ට් කරන්න ලංකාවේ national IP office එකට ගිහිල්ලා ඒ අයිතිවාසිකම ලබා ගන්න පුළුවන්. හරි. ඒකේ තියෙන වැදගත්කම තමයි දැන් අපිට මේ වගේ වෙළඳ ලාංඡනයක් තියෙනවා නැත්නම් අපිට බලවත් පේටන්ට් එකක්, ඒ කියන්නේ ඉන්වෙන්ෂන් එකක් ආරක්ෂා කරොත් ඒකේ තියෙන අයිතිවාසිකමින් අපිට පළ ගන්න පුළුවන්. හරි. දැන් මං කියන්නේ අපි දැන් ස්ලින්ටෙක් ආයතනයේ යම් කිසි පේටන්ට් එකක් හැදුවොත් ඒකෙන් නොයෙකුත් ප්‍රයෝජන තියෙනවා. දැන් ඒකේ අයිතිවාසිකම මම ගත්තොත් ඉන්වෙන්ටර් කෙනෙක් හැටියට අවුරුදු 20කට මට මං විතරක් ඒක පාවිච්චි කරන්න පුළුවන්. හරි. අනිත් කට්ටියට ඒක පාවිච්චි කරන්න බැරි තත්ත්වයට මගේ අයිතිවාසික මගේ රයිට් එක තමයි අනිත් කට්ටියට මේකේ පාවිච්චිය නතර කිරීම. ඔව්. ඒකෙන් තමයි පේටන්ට් වලින් වෙන්නේ. ඒකෙන්ම මට අයිතිවාසිකමක් තියෙනවා ඒක තව කෙනෙකුගේ ප්‍රයෝජනයට ලයිසන්ස් කරන්න. හරි. දැන් සාමාන්‍ය ලයිසන්ස් කරන්නේ රොයල්ටීස් ගන්න. රොයල්ටීස් කියන්නේ අපේ රටට තියෙන වැදගත්ම දෙයක් තමයි රොයල්ටීස්. ඔව්. මං නම් ඇත්තටම හිතන්නේ ආලෝක අපි ඇත්තටම ඉන්වෙන්ෂන්ස් ගැන හිතුවොත් අපේ ජීවිතය වැඩි දියුණු කරන්න පුළුවන් ක්‍රමවේද ගැන හිතුවොත් තුලක් හිතල බැලුවොත් කොහොමද අපි නව ඉන්වෙන්ෂනක් හදන්න පුළුවන් ඒකෙන් ඇති ප්‍රයෝජන ගැන අපි හිතුවොත් අපි ක්‍රියේටිව් පැත්තෙන් යම් කිසි අලුත් දේවල් හදන්න බැලුවොත් ඒක මුළු ලෝකෙටම විකුණන්න පුළුවන්. ඒ පේටන්ට් ප්‍රොටෙක්ෂන් එක මේ අපි හදපු දෙයට ගත්තොත් අනිත් අපිට ඒකේ මොනොප්ලියක් වගේ මොනොප්ලියක් අනුව විකුණන්න පුළුවන් ඒ බාණ්ඩ. හරි. ඉතින් ලංකාවට ඒකෙන් ලොකු ඵලදායක් ලබා ගන්න පුළුවන්. බලාපොරොත්තු වෙන්න පුළුවන්. හරි. දැන් මම ඊළඟට යන්නේ අපේ කුෂාන් ඊළඟ තියෙන මහත්මයා. දැන් ඇත්තටම මෙතන අපි කතා කරා මේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි ඊට පස්සේ පේටන්ට්ස් ඊට පස්සේ ඔය වගේ හුඟක් දේවල් ගැන. ඊට කලින් අපි කතා කරා ආචාර්ය රංගික ඩිසිල්වත් එක්ක කොහොමද ඒගොල්ලෝ සින්ටෙක් ආයතනය හරහා මේ පේටන්ට්ස්ෙන් පාවිච්චි කරලා තියෙන්නේ ආදායම උපයන්න කියලා. දැන් මම කුෂාන් ඊළඟ තියෙන මහත්මයන් අහන්නේ මේ බුද්ධිමය දේපල අයිතිවාසිකම් උල්ලංඝනය කිරීම ඒ පිළිබඳව ඇතිවෙච්ච නඩු වලින් ලැබූ ජයග්‍රහණ පිළිබඳව ඔබට දෙන්න පුළුවන් උදාහරණ මොනවද කියලා. මම ජයග්‍රහණ ගැන කතා කරන්නේ නැතුව මම කතා කරන්නම් ඒ ලංකාවේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන නඩුවල ස්වභාවය ගැන. මොකද ඇත්තටම අපි බුද්ධිමය දේපල නඩු ගැන සලකලා බැලුවොත් එම නඩු වැඩි පර්සන්ටේජ් එකක් ජයග්‍රහණයකින් හෝ පරාජයකින් කෙලවර වෙන්නේ නැහැ. 100ට මම කිව්වොත් මගේ එක්ස්පීරියන්ස් එක අනුව 70ක් 75ක් විතරම එම නඩු කටයුත්ත ඇතුළත සාමදානයකට සෙටල්මන්ට් එකකට පැමිණිලා තමයි එම නඩු අවසන් වෙන්නේ. හැබැයි අපිට දැන් ඒ නඩුවක ජයග්‍රහණය හෝ ඒකේ නඩුවෙන් පැරදීම තීරණය ඇත්තටම වෙන්නේ ඒ අයිතිවාසිකම් වලට අමතරව ඒ නඩුව කන්ඩක්ට් කරන විදිහ, ඒ නඩුව
නඩුව අතරතුර එවිඩන්ස් වල අවේලබිලිටි එක. ඒ වගේ විවිධ කාරණා මත තීරණය වෙන දෙයක් තමයි නඩුවේ අවසාන අවුට්කම් එක. ඒ වුණාට අපි බැලුවොත් ලංකාවේ දැනට බුද්ධිමය දේපල නඩු සම්බන්ධයෙන් ඇති වෙලා තියෙනවා යම්කිසි ඉන්ට්‍රස්ට් එකක් වැඩිපුරම. අපි ලංකාවේ තියෙන බුද්ධිමය දේපල නඩු බැලුවොත් වැඩිම ප්‍රමාණයක් නඩු පවතින්නේ වෙළඳ ලකුණු සම්බන්ධයෙන් තමයි එම නඩු පවතින්නේ. ට්‍රේඩ්මාර්ක් සම්බන්ධ. ඊට පස්සේ දැන් ළඟකදී ඉඳලා කොපිරයිට් ප්‍රකාශන අයිතිය සම්බන්ධයෙන්ුත් යම්කිසි ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙලා තියෙනවා. මොකද මේ එම දැන් සින්දු වල ආර්ථික වටිනාකම පිළිබඳව ඒ ආටිස්ට්ලා දැනුවත් වෙලා ඒ සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙලා තියෙනවා. ඊට අමතරව පේටන්ට් සම්බන්ධයෙන් තියෙන නඩුයි සහ ඊට පස්සේ කාර්මික සැලසුම් ඉන්ඩස්ට්‍රියල් ඩිසයින් සම්බන්ධයෙන් තියෙන නඩු යම් තරමක සීමිත සංඛ්‍යාවක් තමයි ලංකාවේ ගොනු වෙන්නේ. ඒකෙනුත් අපිට පේන දෙයක් තමයි ඇත්තටම බුද්ධිමය දේපල කියලා සැලකුවාට අලුත් නිපැයුම් ඒ වගේම කාර්මික සැලසුම් සම්බන්ධයෙන් තියෙන උනන්දුවේ යම්කිසි අඩුවක් තියෙනවා. හරි. දැන් මම ඊළඟ ප්‍රශ්නේ එන්නේ අපේ ආචාර්ය රංගික ඩිසිල්ලට. දැන් අපි දැන් හුඟක් දේවල් ගැන කතා කරා මේ කොහොමද මේ බුද්ධිමය දේපල වැදගත් වෙන්නේ, ඊට පස්සේ බුද්ධිමය දේපල වලින් අපිට කරන්න පුළුවන් දේවල්, ඊට පස්සේ ඒවායින් ආදායම් උපයන හැටි හුඟක් දේවල්. දැන් මම ආචාර්ය රංගික ඩිසිල්ලෙන් අහන්නේ මෙන්න මේ ප්‍රශ්නයක්. බුද්ධිමය දේපල ආරක්ෂා කර ගැනීම, එහෙම නැත්නම් intellectual property protection අපේ මේ ස්ටාර්ට්අප්ස් වලට, එහෙම නැත්නම් මේ අපේ SMEs වලට, small or medium enterprises වලට ඒගොල්ලෝගේ දියුණුවට යොදා ගන්න පුළුවන් මොන විදිහටද? ඔයාලගේ ඒක ඇත්තටම දැන් අපි IP commercialization strategies ගත්තොත් ඕකේ ප්‍රධානම විදි තුනක් තියෙනවා. එකක් තමයි sales of IP. ඒ කියන්නේ IP එකක් අපිට තියෙන අපේ intellectual property එක අපි විකුණනවා. දැන් හිතන්න මට මොකක් හරි මගේ invention එකට intellectual property right එකක් තියෙනවා. එතකොට ඒකේ මට තමයි ඒ අයිතිය තියෙන්නේ. මම ඒක විකුණනවා ආලෝකට. එතකොට එතනින් පස්සේ මම ඒ ට්‍රාන්සැක්ෂන් එක කරයින් පස්සේ මට එතනින් එහාට මගේ ඉන්වෙන්ෂන් එකට කිසිම අයිතියක් නැහැ. ඊට පස්සේ ආලෝකට එක මම විකුණුවා. ආලෝකට අරන් ආලෝකට කැමති දෙයක් කරන්න පුළුවන්. එතකොට ඒ වගේ ස්ට්‍රැටජි එකක් ස්ටාර්ට්අප් එකකට ඒක ස්ටාර්ට්අප් එකේ තියෙන ස්ටේජ් එක අනුව ඒගොල්ලන්ට ඩිසයිඩ් කරන්න පුළුවන්. හිතන්න ස්ටාර්ට්අප් එක තියෙන්නේ ගොඩක් මුලතැනක නම් එතකොට ඒගොල්ලන්ට සල්ලි ඒ වෙලාවේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒගොල්ලන්ට ඒ වගේ ස්ට්‍රැටජි එකකට යන්න පුළුවන්. හැබැයි ගොඩක්ම මං හිතන විදිහට ස්ටාර්ට්අප් එකකට සුදුසු ස්ට්‍රැටජි එක තමයි ලයිසන්සිං අප්‍රෝච් එක. ඒතකොට ලයිසන්සිං අප්‍රෝච් එකේ වෙන්නේ මට මොකක් හරි මං හදපු දෙයට මගේ ඉන්වෙන්ෂන් එකට මට තියෙනවා IP රයිට් එක. එතකොට මම ඒක කරන්නේ මම ආලෝක ඒකට ඉන්ට්‍රෙස්ටඩ් නම් මං ආලෝකට දෙනවා අයිතිය ඒක පාවිච්චි කරන්න. හැබැයි පාවිච්චි කරන්න මං අයිතිය ලබා දුන්නට ඒ ඉන්වෙන්ෂන් එකේ අයිතිය තියෙන්නේ මට. එතකොට ඒක කරද්දි එතන ස්ට්‍රැටජිස් දෙකක් තියෙනවා. අපි කියනවා non exclusive සහ exclusive. එතකොට exclusive කිව්වොත් මම ආලෝකයට දෙනවා exclusively එක පාවිච්චි කරන්න. හැබැයි වෙන කාටවත් මම ඒක දෙන්නේ නැහැ. එතකොට මගේ ආලෝකකේ අතර තියෙන බැඳීමක් තමයි ඒක. එතකොට දෙවෙනි ස්ට්‍රැටජි එක තමයි ලයිසන්සිං අප්‍රෝච් එක. එතකොට ලයිසන්සිං අප්‍රෝච් එකේ වෙන්නේ මම IP රයිට් එක ගත්තම මට IP රයිට් එක තියෙනවා. හැබැයි මං ඒක තව කාට හරි දෙන්න ඕන නම් දැන් හිතන්න මම ආලෝකයට දෙනවා ඒක පාවිච්චි කරන්න. එතකොට මම ආලෝකයට ඒක කමර්ෂියලි යූස් කරන්න අයිතිය ලබා දුන්නට හැබැයි IP රයිට් එක තියෙන්නේ මට. එතකොට මම ඒක ආලෝකයට කරන්න දෙනවා වෙනුවෙන් මම ඒකට මුදලක් අය කරගන්න. එතකොට අර රෙවාන් ඉස්සෙල්ලා කිව්වා වගේ රොයල්ටි කියන කන්සෙප්ට් එක එන්නේ එතනින්. හරි. එතකොට දැන් හිතන්න ආලෝක මොකක් හරි සේල් එකක් කරොත් ඒ සේල් එකෙන් පර්සන්ටේජ් මගේ ඉන්වෙන්ෂන් එකට ලබා දෙන්න කියනවා. ඔව්. එතකොට ඔතනත් ඕක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි එක්ස්ක්ලූසිව් ස්ට්‍රැටජි එක සහ non exclusive විදිය. දැන් එක්ස්ක්ලූසිව් කියලා කියන්නේ මම හදන දේ මම දෙන්නේ ආලෝකයටම විතරයි. මම මායි ආලෝකය අතර තියෙන බැඳීමක් මම එතකොට ඒක මම වෙන කාටවත් දෙන්නේ නැහැ. හරි. එතකොට මම ඒකට තරමක් දුරට
වැඩි පැත්තකට රොයල්ටි ෆී එකක් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්. එතකොට අනිත් ස්ට්‍රැටජි එක තමයි non exclusive. එතකොට non exclusive කියන්නේ මම මගේ අයිතිය මම දෙනවා ආලෝකටත් දෙනවා රෙවාන්ටත් දෙනවා කුෂාන්ටත් දෙනවා හැමෝටම පාවිච්චි ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක එතකොට මගේ අතේ තමයි කන්ට්‍රෝල් එක තියෙන කාට කාටද දෙන්න පුළුවන් කියලා. හරි. හැබැයි මම non exclusively ගියාම මට ගොඩක් වැඩි රොයල්ටි එකක් charge කරන්න බැරි වෙන්න පුළුවන්. හරි. එතකොට දැන් අපි ස්ටාර්ට්අප්ස් පැත්තෙන් ගත්තොත් හිතන්න අපේ විවසාහකයන්ට එතකොට ඒගොල්ලෝ මොකක් හරි ඉන්වෙන්ෂන් එකක් කරොත් එතකොට ඒගොල්ලන්ට යන්න පුළුවන් හොඳම ඇවනීම් එක තමයි ඕක. ඕකේ තව ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. දැන් හිතන්න මම ඉන්වෙන්ෂන් එකක් කරාම මට අර ස්පීඩ් ටු ගෝ ටු ද මාකට්. ඒ කියන්නේ දැන් මං ඉන්වෙන්ෂන් එක කරාට මගේ ස්ටාර්ට්අප් එකට සමහරක් වෙලාවට ඒක හදන්න ඕන. ඒ කියන්නේ කැපෙක්ස් එක නැති වෙන්න පුළුවන්. එතකොට ඒකට ඕන මැෂිනරි නැති වෙන්න පුළුවන් ඒ වගේ. හැබැයි දැන් හිතන්න ආලෝක ඔල්රෙඩි මේ බිස්නස් එකේ ඉන්නවා කියලා. එතකොට මම මගේ ඉන්වෙන්ෂන් එක මම ආලෝකට ලයිසන්ස් කරොතින් මට පුළුවන් ඒක ඉක්මනට නිෂ්පාදනය කරලා මාකට් එකට දාන්න. එතකොට එතනත් ඒකේ ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. දැන් මම එක්සැම්පල් එකක් කිව්වොත් ආලෝක අපි හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක් තියෙනවානේ Beats by Dr. Dre කියලා. ඔව්. එතකොට Beats by Dr. Dre එකේ ඒගොල්ලෝගේ මේන්ම බිස්නස් එක තමයි ස්පීකර්ස්. හැබැයි ඒගොල්ලෝ ඒ ස්පීකර්ස් කියන එක ඒ මාකට් සෙග්මන්ට් එක එක්ස්පෑන්ඩ් කරගෙන තියෙන ලයිසන්සිං අප්‍රෝච් එකකින් ඒගොල්ලෝ දැන් HP වගේ කම්පියුටර්ස් වලට දීලා තියෙනවා. ඊට පස්සේ HTC වගේ ෆෝන්ස් වලට දීලා තියෙනවා. එතකොට ඒව through ඒගොල්ලෝ අර ඒගොල්ලන්ට කවදාවත් එන්ටර් වෙන්න බැරි අනිත් මාකට් සෙග්මන්ට්ස් වලට එන්ටර් වෙලා තියෙනවා. එතකොට ඒකත් තව ඇඩ්වාන්ටේජ් එක. මොකද දැන් හිතන්න මම ඒ කියන්නේ අපි Beats ම ගත්තොත් Beats by Dr. Dre බ්‍රෑන්ඩ් එක ස්පීකර්ස් කියන මාකට් එකේ හිටියනම් ඒගොල්ලන්ට කවදාවත් කම්පියුටර් සෙග්මන්ට් එකට මොබයිල් සෙග්මන්ට් එකට යන්න බෑ. ඉතින් ඒ වගේ තමයි මම හිතන්නේ අපේ මේ විවසාහකයන්ටත් ඒගොල්ලොන්ගේ ස්ටාර්ට්අප්ස් වලටත් ඒක හොඳ ස්ට්‍රැටජි එකක් වෙනවා ඒ පැත්තට යන්න. එතකොට අර මම මුලින්ම කිව්වනේ දැන් තුනක් ස්ට්‍රැටජිස් තුනක් තියෙනවා කියලා. එතකොට තුන්වෙනි එක තමයි ජොයින්ට් වෙන්චර්ස් කියන එක. ඔව්. ජොයින්ට් වෙන්චර්ස් කියන්නේ එතකොට අපි හිතන්න මොකක් හරි ඉන්වෙන්ෂන් එකක් කරනවා. මම ඉන්වෙන්ෂන් එකක් කරනවා. එතකොට ආලෝක ඉන්වෙස්ටර් කෙනෙක් නම් අපි දෙගොල්ලෝ එකතු වෙලා තව කම්පැනි එකක් දානවා. ඔව්. එතකොට දැන් හිතන්න ස්ටාර්ට්අප් එකක් තියෙනවා නම් already well established ස්ටාර්ට්අප් එකක්. එතකොට ඒ ස්ටාර්ට්අප් එකට ස්පින් ඔෆ් කම්පැනි එකක් වගේ ෆෝම් කරන්න පුළුවන්. එතකොට ඒක වෙනමම එන්ටිටි එකක්. ඒක එතකොට වෙනමම බිස්නස් එකක් විදිහට රන් වෙනවා. එතකොට ඔය මොඩල්ස් තුන ඔය ස්ට්‍රැටජිස් තුන තමයි ඇත්තටම තියෙන්නේ. හැබැයි අපි early stage startup එකක් වගේ ගත්තොත් licensing කියන ස්ට්‍රැටජි එක තමයි මම හිතන්නේ මේගොල්ලන්ට ගොඩක්ම ගැලපෙන්නේ. ඔව්. දැන් මෙතන තව දෙයක් තියෙනවා. ඒ කියන්නේ ඔය ස්ටාර්ට්අප්ස් වලට තව මේක ඇත්තටම හුඟක් වෙලාවට වැදගත් වෙන්නේ මේ ඇක්විසිෂන්ස් වලට වගේ. ඒ කියන්නේ අත්පත් කරගැනීම මේ වගේ දේවල් වලට යද්දි යම්කිසි ස්ටාර්ට්අප් එකකට තමන්ගේ නමින් මොනවා හරි පේටන්ට් එකක් එහෙම නැත්නම් ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි වගේ දේවල් තිබ්බොත් එම ඒව ඇත්තටම අපිට මිල කරන්න පුළුවන්, වැලියු කරන්න පුළුවන්. ඊට පස්සේ ඇක්විසිෂන් එකේදී ඔන්න ඔය දේවල් සෑහෙන්න බලපානවා. ඒ ඇක්විසිෂන් එකේ කොයි විදිහටද ඒ ස්ටාර්ට්අප් එකේ වටිනාකම කොහොමද වැඩි වෙන්නේ කියන එක ගැන. දැන් මම මෙතනින් ඊළඟට එනවා මේ අපේ රෙවන් විරසිංහ මහත්මයා ගාවට. දැන් මම රෙවන්ගෙන් අහන්නේ හරි දැන් අපි මෙච්චරලා කතා කරානේ මේ බුද්ධිමය දේපල ගැන ඊට පස්සේ මේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි ගැන. අපි මේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි එහෙම නැත්නම් බුද්ධිමය දේපල ආරක්ෂා කරගන්න පටන් ගන්නෙ කොතනින්ද? හොඳ ප්‍රශ්නයක්. අපි පටන් ගන්නේ අදහසත් එක්ක. අපි මොනවද නිෂ්පාදනය කරන්න යන්නේ? මොනවද මෙහි අලුත් නිපයුම? මොනවද අලුතෙන් අපි කරන්නේ? ගොඩක් ආයතන මං හිතන්නේ අර අදහස සංකල්පය හදන ස්ටේජ් එකේ එච්චර කාලයක් පාවිච්චි කරන්නේ නැහැ. දැන් ආයතනයක් හැටියට අර අයිඩියා ජෙනරේෂන් ෆේස් එක. ඒක මිනිස්සු ඇත්තටම කරනවාද? අපි පොඩි ආයතන කුඩා ආයතන මහා පරිමාණයේ ආයතන ඒ අයිඩියා ජෙනරේෂන් ස්ටේජ් එකේ වෙලා ගත කරනවා. ඔව්. එහෙන් තමයි මේ ඔක්කොම පටන් ගන්න. ඉස්සෙල්ලා හිතන්න ඕනේ මොනවාද වැඩි දියුණුව, මොනවාද ඉම්ප්‍රූව්මන්ට් එක, මොනවාද අපි අලුතෙන් හදන්න යන්නේ. ඒක බලන්න තියෙන එකම තැන තමයි ලෝකේ තියෙන ප්‍රශ්න මොනවාද? ඔව්. ඒ කියන්නේ හැම ඉන්ඩස්ට්‍රි එකේ මොනවාද ප්‍රශ්න? අපි ගත්තොත් ටී ඉන්ඩස්ට්‍රි එකේ. ඔව්. ටී ඉන්ඩස්ට්‍රි එකේ මොනවාද තියෙන ප්‍රශ්න, කොහොමද ඒකට ඉම්ප්‍රූව්මන්ට්ස් අපි හදන්න පුළුවන්? හරි. ඒ ගැන හිතුවට පස්සේ නොයෙකුත් අදහස් ගන්න පුළුවන්. ඒ අයිඩියා ජෙනරේෂන් ස්ටේජ් එකෙන් අයිඩියා සිලෙක්ෂන් ස්ටේජ් එකට යන්න. ඔව්. හරි. එහෙන් අදහස් අපිට ගොඩක් තියෙනවා. ඒකෙන් වැඩිම ප්‍රොටෙක්ෂන් ගන්න පුළුවන් අදහස මොනවාද? ඒ ගැන හිතලා ඊට පස්සේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි බුද්ධිම දේපලයකින් ඒක ආරක්ෂා
කරගන්න පුළුවන්. ඒක තමයි තුන්වෙනි ස්ටේජ් එක. ඔව්. ඒ වගේ හිතුවොත් අපි ඔපර්චුනිටීස් ගැන හිතුවොත් ලංකාව මං හිතන්නේ ඉදිරියට යන්න පුළුවන් ගොඩක් දියුණු වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. මොකද මේ ඇත්තටම මෙන්න මේ කතාව තමයි මේ ස්ටෝරි එක තමයි අපිට ඇත්තටම එළියට ගේන්න ඕමනා වුනේ. මොකද මේ අපේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් SMEs සෑහෙන ලොකු දේවල් කරනවා මේ බුද්ධිමය විද්‍යාපල ගැන කිසිම දැනුමක් නැතුව. ඉතින් අපිට පුළුවන් නම් පොඩ්ඩක් මේ බලන අපේ ප්‍රේක්ෂකයන්ට පොඩ්ඩක් අලුතෙන් හිතන්න කියලා දෙන්න. අනික තව එකක් මේ හුඟක් දේවල් මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන හුඟක් දේවල් බොහොම මේ තියෙනවා ඇත්තටම බුද්ධිමය දේපල පිළිබඳව කාර්යාංශයක් තියෙනවා. ඊට පස්සේ නව නිපියම් කරුවන්ගේ කොමිෂම තියෙනවා. ඊට පස්සේ ඔය වගේ හුඟක් ආයතන තියෙනවා මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් වැඩ කරන. ඉතින් මේ හැමදේම ගැන මේ විශේෂයෙන් අද අපි මේ කතා කරන දේවල් ගැන අපි මේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඇවිල්ලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. අපි මේ විස්තර වලට අමතරව මේ ඔයගොල්ලන්ට අවශ්‍ය resources හුඟක් දේවල් අපි අපේ මේ වෙබ් අඩවියෙන් ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඉතින් එතනට ඇවිල්ලා බලන්න මොන වගේ දේවල්ද ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඔයගොල්ලෝගේ මොකක් හරි දැන් මේ වෙනකොටත් මොන හරි දෙයක් ඔයගොල්ලෝ කරනවා නම් වෙන කවුරුත් කරන්නේ නැති විදිහේ දෙයක්. ඔයගොල්ලෝ හිතනවා නම් ඒකට බුද්ධිමය දේපල ආරක්ෂණයක් කරගන්න පුළුවන් කියලා ඉවරලා මම නම් හිතන්නේ හොඳම දේ තමයි ඒ අවස්ථාව අරගෙන බලන්න මොකද්ද කරන්න පුළුවන් කියලා. මොකද ඉස්සරහට යන්න අපිට ওই වගේ දේවල් සෑහෙන වැදගත්. ඉතින් දැන් මම ඊළඟට එනවා අපේ කුෂාන් නිලංගතිලක මහත්මයා ගාවට. දැන් මම කතා කරපු දේ හා සමානම දෙයක් තමයි මම දැන් එතුමෙන් අහන්නේ. අපේ මේ ලංකාවේ ඉන්න අපේ ජනතාවගේ බුද්ධිමය දේපල පිළිබඳ දැනුම එහෙම නැත්නම් මේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි පිළිබඳව දැනුම වැඩි කරන්න අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන්? දැන් ඒ දැනුම වර්ධනය කිරීම සඳහා දැන් මේ විවිධ වැඩසටහන් පවත්වන එක තමයි අපි දකින්නේ. දැන් ඒකෙන් මහජනතාවගේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් යම්කිසි දැනුමක් ඇති වෙලා තියෙනවා. ඒ වගේම ඒ සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ට් එකකුත් ජනතාව තුළ ඇති වෙලා තියෙනවා. ඒ ඉන්ට්‍රස්ට් එක තව වැඩි කරන්න පුළුවන් ක්‍රමවේදයක් වෙන්නේ ඇත්තටම ඒ මහජනතාවට මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන සක්සස් ස්ටෝරීස් ඒවා මහජනතාවට අතරට ගෙනියන එක. මොකද අපි දැන් සාමාන්‍යයෙන් බුද්ධිමය දේපල ගැන සාමාන්‍ය මහජනතාවට කතා කරොත් ඒක සමහර වෙලාවට මේ පුද්ගලයන්ට එච්චර අදාළ නැති දෙයක් විදිහටත් සලකන්න පුළුවන්. හැබැයි අපි මේ පුද්ගලයන්ට බුද්ධිමය දේපල හරහා ලැබුණු එහෙම සාර්ථකත්වය ලබාගත් මිනිස්සු සම්බන්ධයෙන් ඒ මහජනතාව දැනුවත් කරොත් ඒ හරහා මේ මහජනතාවට බුද්ධිමය දේපල සම්බන්ධයෙන් විශාල ඉන්ට්‍රස්ට් එකක් ඒ පුද්ගලයෝ තුර ඇති කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ අප්‍රෝච් එකක් මේ මහජනතාව දැනුවත් කිරීම සම්බන්ධයෙන් අරගන්න පුළුවන් නම් එතකොට ඇත්තටම දැන් දෙමව්පියෝ වුණත් ඒ දෙමව්පියෝ ඒගොල්ලන්ගේ දරුවන්ට එහෙම මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් ඒගොල්ලෝ තුල තියෙන දැනුම වැඩි කරගන්න එහෙම ඒකට එන්කරේජ් කරන්න තියෙන chances වැඩි. ඒ වගේ ස්ට්‍රැටජි එකක් තමයි මම හිතන්නේ ප්‍රැක්ටිකලි යූස් කරන්න ඕනේ මේ මහජනතාවට මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් දැනුම වැඩි කරගන්න සහ ජනතාව අතර ඒ ඉන්ට්‍රස්ට් එක වැඩි කරන්න. හරි. දැන් අපි මේ මෙච්චරලා කතා කරේ ඇත්තටම අපි කොහොමද මේ බුද්ධිමය දේපල ලබාගන්නේ, ඊට පස්සේ බුද්ධිමය දේපල වලට අධ්‍යය ලබාගන්නේ කොහොමද, ඊට පස්සේ මේ බුද්ධිමය දේපල කියන්නේ මොනවාද, ඊට පස්සේ ලංකාවේ අපිට මේ බුද්ධිමය දේපල ඇයි වැදගත් වෙන්නේ, ඔන්න ඔය වගේ දේවල් ගැන. දැන් මම මෙතනින් පොඩ්ඩක් එහා පැත්තට යනවා. දැන් මේ අපි බුද්ධිමය දේපල ගැන කතා කරානේ. දැන් මම ආචාර්ය රංකික සිල්වෙන් අහන්න යන්නේ හරි අපි මේ කතා කරන බුද්ධිමය දේපල වලට මූල්‍යමය වටිනාකමක් කොහොමද ලබා දෙන්නේ? ඔව් දැන් එතකොට ඒක අපි ඇත්තනම ගත්තොත් ඕකට කියනවා IP valuation කියලා. valuation. so එතකොට ඒ කියන්නේ අපි ඩෙවලොප් කරන intellectual property එකට අපි කොහොමද මුදලක් නියම කරන්නේ? දැන් මම හිතන්නේ අර මම කියන අපි licensing approach එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ තියෙන IP එක විකුණන්න පුළුවන්. එතකොට ඒ වගේ යන්න අපි business deal එකක් negotiate කරද්දී අපිට අපි මුලින්ම මේකට මම හිතන්නේ මක්කරයක් හැදුවා කියලා ඒ හදන එකට ගාණක් නියම කරගන්න ඕනේ.
ඔව්. එතකොට ඒ ගාන කොහොමද නියම කරගන්න කියන එක තමයි ඇත්තටම ගැටලුව. ගැටලු තියෙන්නේ. ගොඩක් අයට දන්නේ නැති තැන තමයි ඒක. එතකොට සාමාන්‍යයෙන් IP වැලියේෂන් එකක් කරද්දී ඒකේ විදි තුනක් තියෙනවා. ක්‍රමවේද තුනක් තියෙනවා. එකක් අපි කියන cost based method එක කියලා. ඒ කියන්නේ අපි ඉන්වෙන්ෂන් එකක් කරන්න කොච්චරක් වියදම් කරලා තියෙනවද? එතකොට ඒ වියදම් කරපු ගාන අපි දන්නවා අපි at least business deal එකක් කරොත් ඒ වියදම් කරපු ගාන හරිය cover කරගන්න ඕනේ. එතකොට ඒකට අපිට පොඩි profit margin එකක් දාගෙන අපිට IP valuation එකක් කියන්න පුළුවන්. ඔව්. එතකොට තව මෙතඩ් එකක් තියෙනවා. ඒකට අපි කියන්නේ market based method කියලා. එතකොට මාකට් එකේ හිතන්න දැන් උදාහරණයක් විදිහට මම හොයාගන්නවා image processing technique එකක්. එතකොට මම මේ image processing technique එක දැන් ගිහිල්ලා Apple කියන සමාගමට මම මේක විකුණන්න යද්දී එතකොට Apple සමාගම ඔය වගේ techniques තව කීපයක් අරගෙන තියෙන්න පුළුවන්. එතකොට මම දන්නවනම් අනිත් X කියලා සමාගමක්. ඒ සමාගම Apple එකට ඕක කීයටද දීලා තියෙන්නේ කියලා. එතකොට මට benchmark කරන්න පුළුවන් මම දන්න හරි. මේක තමයි මගේ එකට තියෙන්න පුළුවන් benchmark කරන. එහෙම නැත්නම් ඒකට සමානව තියෙන්න පුළුවන් වටිනාකම මොකක්ද කියලා. එතකොට ඒක තමයි අපි කියන්නේ market based method එක කියලා. අනිත් එක තමයි forecast based method එක. ඒක තමයි ගොඩක්ම බහුලව යූස් වෙන එක. ඒ කියන්නේ දැන් අපිට මොකක් හරි ප්‍රොඩක්ට් එකක් හරි ඉන්වෙන්ෂන් එකක් හරි ගත්තොත් අපිට ෆෝකාස් කරලා කියන්න පුළුවන් මේක අනාගතයේදී කොයි මාකට් සෙග්මන්ට්ස් වලට යන්න පුළුවන්ද? ඒ මාකට් සෙග්මන්ට්ස් වලට ගියොත් මොන වගේ රෙවෙනියු එකක් ගේන්න පුළුවන්ද කියලා. අනිවාර්යයෙන්. එතකොට දැන් මම එක්සැම්පල් එකක් කිව්වොත් දැන් හිතන්න මම පෑනක් හැදුවා කියලා. ඔව්. එතකොට මට හිතන්න පුළුවන් හරි මේ පෑන යන්න පුළුවන් ලංකාවේ මාකට් සෙග්මන්ට් එක මොකක්ද? එතකොට ලංකාවට නම් මේක මම මාකට් කරනවා. එතකොට මේ ලංකාවේ මාකට් සෙග්මන්ට් එකේ මට කියන්න පුළුවන් හරි මම උදාහරණයක් විදිහට කියන්නේ මම මිලියන් 10ක් පෑන් විකුණනවා. එතකොට මගේ මේ පෑනක දැන් සාමාන්‍ය මිල රුපියල් 20යි. එතකොට මම මොකක් හරි මේකට කරන අගේ අර වැලියු ඇඩිෂන් එක හින්දා හෝ නැත්නම් මගේ ඉන්වෙන්ෂන් එක හින්දා මට මේක රුපියල් 5ක විතර ඉන්ක්‍රිමන්ට් එකකින් යන්න පුළුවන්. හැබැයි එතකොට මිලියන් 10 නෙවෙයි ඕක මිලියන් 20ක් විතර විකුණන්න පුළුවන් පෑන්. එතකොට මම දන්නවා මේ මගේ ඉන්ක්‍රිමෙන්ටල් වැලියු එකත් එක්ක කොච්චර මාකට් සයිස් එක හිට් කරන්න පුළුවන්ද කියලා. එතකොට ඒක අපිට පුළුවන් ෆෝකාස් කරගෙන මට කියන්න හරි. එතකොට මගේ ඉන්වෙන්ෂන් එක ෆෝකාස් බේස් මෙතඩ් එකට වැලියේෂන් එක මෙච්චරයි කියලා. හරි. එතකොට දැන් ගොඩක් ඔය බහුලව යූස් වෙන එක තමයි ෆෝකාස් බේස් මෙතඩ් එක. හැබැයි දැන් එහෙම කිව්වට ඔය මෙතඩ් තුනක් තිබ්බට ඒක නිකන් අර සාම්ප්‍රදායික ෆ්‍රේම්වර්ක් එකක් වුණාට ඕක ඇවිල්ලා ඔය බිස්නස් නෙගෝෂියේෂන් එක හරි ක්‍රියේටිව් එකක්. ඒක එතකොට හාඩන් ෆාස් ටූල් එකක් නෑ මම මේකටම ස්ටික් වෙන්න ඕනි කියලා. හරි. එතකොට හැබැයි අර දාලා අදහසක් ගන්න පුළුවන් ඔය තුනෙන් එක විදියකට හරි අපි වර්ක්අවුට් කරොත් IP වැලියු එක. හරි. දැන් එතකොට දැන් මම ඊළඟට මේක බලන්න ඕනේ අපි දැන් අපි කතා කරන්නේ කොහොමද මේ වැලියේෂන්ස් කරන්න කියලා ඉවරලා. දැන් අපි වැලියේෂන්ස් ගැන කතා කරයින් පස්සේ ඊළඟට මම අපේ රිවන් වීරසිංහ මහත්මයා ගාවට එනවා. හරි. අපි දැන් කතා කරා හරි SMEs ලට මොකද්ද කරන්න පුළුවන්, ස්ටාර්ට්අප්ස් වලට මොනවද කරන්න පුළුවන්, ඊට පස්සේ අපි කතා කරා මොකද IP වැලියේෂන්ස් කොයි විදිහටද කරන්න පුළුවන් කියලා ඉවරලා එතන අපිට සෑහෙන හොඳ දැනුමක් හම්බුණා කොහොමද ඒ දේවල් වෙන්නේ කියලා. දැන් අපි මේ කතා කරපු දැන් මේ අපි හුඟක් වෙලාවට කතා කරන්නේ intellectual property protection. ඒ කියන්නේ patents ගන්න විදිය ගැන. දැන් මේ වගේ දේවල් වලට අමතරව ස්ටාර්ට්අප්ස් වලටයි සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ටයි බුද්ධිමය දේපල සම්බන්ධයෙන් අනුගමනය කරන්න පුළුවන් වෙන ක්‍රියාමාර්ග මොනවද? හරි. දැන් කලින් අපි කතා කරා copyrights, patents, industrial designs, trademarks ගැන. ඔව්. ඒ ඇරෙන්න trade secret approach එක ගොඩක් දුරට පාවිච්චි වෙනවා. ඔව්. ඒ trade secret approach එක තමයි යම් කිසි තාක්ෂණයක් හදනවා නම් ඒකේ තියෙන ඇතුලේ ඒකේ නිපයුම් ටික සමාජයට එළියට දාන්නේ නැහැ. ඔව්. සමහර විට දැන් සමහර ඉන්ඩස්ට්‍රීස් තියෙනවා අපි බලනකොට ඉක්මනට වෙන සීර්ඝයෙන් දියුණු වෙනස් වෙන ඉන්ඩස්ට්‍රීස් IT නැත්නම් අපරල් ඒ වගේ ඉන්ඩස්ට්‍රීස් වල ගොඩක් දුරට පේටන්ට් එක ගන්න වෙලා ඇත්තටම නැහැ. මේ ටෙක්නොලොජි එක ඉක්මනට ඉවර වෙනවා. ඔව්. ඒ හින්දා මේ ට්‍රේඩ් සීක්‍රට් මාර්ගයෙන් ඒ නිපයුම මාකට් එකට දානවා. හැබැයි ඒකේ තියෙන රහස එළියට දාන්නේ මිනිසුන්ට කියන්නේ. දැන් පේටන්ට් එකකින් වෙන්නේ
ඒ තාක්ෂණයේ තියෙන දැනුම සමාජයට එලි කරනවා. ඔව්. දැන් ට්‍රේඩ් සීක්‍රට් අප්‍රෝච් එක ඒ නම වගේ වෙළඳ රහසක්. ඔව්. ඒ රහසක් හැටියට තියාගෙන පාවිච්චි කරනවා. පාවිච්චි කරන්න දැන් පුළුවන්. අපි කොකාකෝලා වගේ මේකක් ගත්තොත් ඒක තමයි ලෝකෙම තියෙන ප්‍රසිද්ධම Trade secret. ට්‍රේඩ් සීක්‍රට් එක. ඔව්. ඒකේ කවුරුත් දන්නේ නැහැ අර කොකාකෝලා ෆෝමියුලා එක මොකක්ද කියලා. ෆෝමියුලා එක කවුරු හරිවත් දන්නේ නැහැ ඒ ගැන. දැන් ඒ ක්‍රමෙන් උත් යන්න පුළුවන් අර මං කියපු හතරට අමතරව. ඊට අමතරව. හරි. දැන් අපි දැන් මේ හුඟක් කතා කරන්නේ අපි කොහොමද මේ මොකද්ද intellectual property ගැන, ඊට පස්සේ මේ valuations ගැන, ඊට පස්සේ intellectual property වලට අමතරව trade secret වගේ දේවල් ගැන මේ දේවල් ගැන හුඟක් අපි කතා කරා. දැන් මම අපේ කුෂන් ඊළඟතිලක මහත්මයා ගාවට එන්නේ. හරි. දැන් අපි මේ පොඩ්ඩ ප්‍රැක්ටිකල් පැත්තකට යමු. අපි හිතමුකෝ දැන් ලංකාවේ හුඟක් තියෙනවානේ මේ ටෙක් ස්ටාර්ට්අප්ස්. දැන් මේ ටෙක් ස්ටාර්ට්අප් එකක අපි තුම ඒගොල්ලෝ මොකක් හරි ටෙක්නොලොජිකල් බ්‍රේක් ත්‍රූ එකක් අද්දර ඉන්නවා කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ මොකක් හරි එක්ක ඇල්ගොරිතම් එකක් එහෙම නැත්නම් අර අපේ ඩොක්ටර් අංගිය කිව්වා වගේ මොන හරි ඉමේජ් ප්‍රොසෙසින් සම්බන්ධයෙන් මොන හරි දෙයක් ඔක කරගෙන යනකොට තේරෙනවා හරි දැන් අපි මේක තේරුම් ගන්න බොහොම කිට්ටුවෙන් ඉන්නේ මේක අපිට මේ බොහොම ඉක්මනට ඉස්සරහා හදා ගන්න පුළුවන් කියලා. දැන් මේ වගේ ටෙක්නොලොජිකල් බ්‍රේක් ත්‍රූ එකක් කට ළඟ ඉන්න ස්ටාර්ට්අප් එකකට ඔබතුමාට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ටෙක්නිකල් බ්‍රේක්තරූ එකක් ඉස්සරහා ඉන්න ආයතනයකට මුලින්ම අවශ්‍ය වෙන දෙයක් තමයි එම ටෙක්නිකල් බ්‍රේක්තරූ එක කොහොමද ආරක්ෂා කරගෙන එතනින් ඉදිරියට යන්නේ කියන එක. ඒ වගේ අවස්ථාවක ඉතාම වැදගත් දෙයක් තමයි ඒ ටෙක්නිකල් බ්‍රේක්තරූ එක ඉදිරියට ගෙන යන්න ඒ හා සම්බන්ධ වන ආයතන හරි වෙනත් පිටස්තර පුද්ගලයන් එක්ක අපි NDA ලෙස හඳුන්වන non disclosure agreements වලට ඇතුළත් වෙන එක. එහෙම non disclosure agreements වලට ඇතුළත් වීමෙන් එම technical breakthrough එක ඉදිරියට ගෙනියලා ඒකෙන් ඒ ඉන්වෙන්ෂන් එකක් හරි ඒ සම්බන්ධයෙන් ඉදිරියට ගත යුතු පියවර බාධාවකින් තොරව ගන්න අවස්ථාවක් ලැබෙනවා. ඊළඟට ඒ ටෙක්නිකල් බ්‍රේක්තරූ එකක් අභියස ඉන්නකොට ඊළඟ ප්‍රශ්නය තමයි කොහොමද ඒ ටෙක්නිකල් බ්‍රේක්තරූ එකේ ලැබෙන ප්‍රතිඵලය ආරක්ෂා කරගන්නේ කියන එක. දැන් ඒ සම්බන්ධයෙන් බුද්ධිමය දේපල නීතිය යටතේ විවිධ ප්‍රොටෙක්ෂන් මෙතඩ්ස් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු සමහර ටෙක්නිකල් බ්‍රේක්තරූස් ඒකට සොෆ්ට්වෙයාර් සම්බන්ධ බ්‍රේක්තරූ නම් එතකොට ඒ සම්බන්ධයෙන් පේටන්ට් බලපත්‍රයක් යටතේ ප්‍රොටෙක්ෂන් එක ලබා ගන්න බෑ. ඒ සම්බන්ධයෙන් එතකොට අදාළ වෙන්නේ කොපිරයිට් නැත්නම් ප්‍රකාශන අයිතිය යටතේ තමයි ඒ වගේ ටෙක්නිකල් බ්‍රේක්තරූ එකක් ආරක්ෂා කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම සමහර වෙලාවට දැන් රෙවාන් කිව්වා වගේ සමහර ටෙක්නිකල් බ්‍රේක්තරූස් වලින් ලබා ගන්න රිසල්ට් එක පේටන්ට් බලපත්‍රයක් නැතුව ඒක ට්‍රේඩ් සීක්‍රට් එකක් වශයෙන් ආරක්ෂා කර ගැනීම එම ආයතනයට ඒ සම්බන්ධයෙන් වැඩිපුර ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් ක්‍රමයක් වෙන්න පුළුවන්. දැන් ඒ වගේ ටෙක්නිකල් බ්‍රේක්තරූ එකක් අභියස ඉන්න සමාගමකට හරි ආයතනයකට හරි පුද්ගලයෙකුට ඒ ප්‍රොටෙක්ෂන් එක ලබා ගැනීම සඳහා කුමන පියවරක් අනුගමනය කළ යුතුද කියන එකත් ඉතාම වැදගත් සාධකයක්. ඔව්. හරි. දැන් මේක ඇත්තටම අපි දැන් මේ කතා කරේ අපි කොහොමද මේ ටෙක්නිකල් බ්‍රේක්තරූ එක ස්ටාර්ට්අප් එකක් කොහොමද එකතු වෙන්නේ ඔන්න වගේ ස්ටාර්ට්අප් එකකට කොහොමද ටෙක්නිකල් බ්‍රේක්තරූ එකක් වෙනව නම් ඒ දේවල් වලට මේ IP එක කොහොමද වැදගත් වෙන්නේ කියන එක. දැන් අපි ඇත්තටම මේ ඇවිල්ලා ඉන්නේ අද අපේ මේ වැඩසටහනේ අවසාන ප්‍රශ්නේ වෙනුවෙන්. දැන් මම මේ අවසාන වටේ ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නේ මම යොමු කරන්නේ අපේ ආචාර්ය රංගික ඩිසිල්වට. දැන්
ඔබ ස්වින්ටෙක් ආයතනය හරහා සෑහෙන ලොකු දෙයක් කරනවා මේ ලංකාවේ බුද්ධිමය දේපල ආරක්ෂා කරගන්න, ඒ වගේම බුද්ධිමය දේපල හරහා මුදල් හොයන්න, එහෙම නැත්නම් වටිනාකමක් ලබා දෙන්න වගේ හුඟක් දේවල් සම්බන්ධයෙන්. දැන් ඔබේ මේ තියෙන අත්දැකීම් එක්ක මට පොඩ්ඩක් කියන්න ලංකාවේ ඉදිරි වසර 5 තුල, එහෙම නැත්නම් ඊළඟ අවුරුදු 5 ඇතුළතදී බුද්ධිමය දේපල සම්බන්ධයෙන් මොන වගේ දෙයක් වුණොත් හොඳයි කියලාද ඔබ හිතන්නේ? ඔයාලක ඇත්තටම දැන් මා හිතනවා ලංකාවේ ගොඩාක් රිසර්ච් කියන දේ වෙනවා. ඔව්. ඉනෝවේෂන්ස් කියන දේ වෙනවා. ඔව්. හැබැයි ඉනෝවේෂන්ස් ටු කමර්ෂියලයිසේෂන් කන්වර්ෂන් එක හරිම අඩුයි. හ්ම්. ඒක හැබැයි ලංකාවේ විතරක් නෙමෙයි ලෝකෙත් ඒ තත්ත්වය තියෙනවා. දැන් අපි උදාහරණයක් විදිහට කොරියාව වගේ රටක් ගත්තොත්, ඒ කියන්නේ කොරියාවේ මට ස්ටැටිස්ටික්ස් මතකයේ තියෙන 2011 2015 ඒ වගේ කාලයේදී ඒගොල්ලොන්ගේ පේටන්ට් ඒ කියන්නේ ඇප්ලයි කරන පේටන්ට් සංඛ්‍යාව රටක් විදිහට ඒක නිකන් ලක්ෂ 3ක් 5ක් අතර අවුරුද්දකට. එතකොට හැබැයි එච්චර තිබ්බත් ඒක කන්වර්ෂන් රේට් එක තිබ්බේ මට මතක විදිහට 116ක් 120ක් වගේ අතර. හ්ම්. එතකොට ඒකෙන් පේනවා, ඒකෙන් කියවෙනවා අපි කරන හැම ඉන්වෙන්ෂන් එකක්ම අපිට කමර්ෂලයිස් කරන්න බෑ කියන එක. ඔව්. එතකොට නිකන් අපි සාමාන්‍යයෙන් අපි කියන නිකන් ග්ලෝබල් ස්ටෑන්ඩර්ඩයක් විදිහට ගත්තොත් 3% තමයි 103ක් විතර තමයි අපිට කන්වර්ට් කරන්න පුළුවන් කරන රිසර්ච් වලින් කමර්ෂල් ප්‍රොඩක්ට් එකකට. හරි. එතකොට මම හිතනවා අපි රටක් විදිහට පුළුවන් තරම් ඉනෝවේෂන්ස් කරන්න ඕනේ, පුළුවන් තරම් IPs ජෙනරේට් කරන්න ඕනේ. එහෙම කරොත් අපේ ඔය කමර්ෂල් සක්සස් එක වැඩි වෙයි. හ්ම්. එතකොට එහෙම කරොත් අපිට රටක් විදිහට රටටත් ආදායමක් එයි. අපි ඔය දැනට ආදායම හොයන මාර්ගවලට අමතරව. ඔව්. හිතන්න අපේ හයිටෙක් එක්ස්පෝර්ට්ස් අපිට වැඩි කරගන්න පුළුවන් නම් ඔව්. අපිට IP through වෙන රටවල් වල කම්පනීස් වලට වෙන දැන් හිතන්න ලංකාවේ සමාගමකට Apple වගේ සමාගමකට එහෙම නැත්නම් Samsung වගේ සමාගමකට පොඩි හරි කම්පෝනන්ට් එකක් ලයිසන්ස් කරගන්න පුළුවන් නම් ඔව්. හිතන්න අපිට කොච්චර විදේශ විනිමයක් ලබා ගන්න පුළුවන්ද කියලා. අනිවාර්යයෙන්. ඉතින් මම හිතන්නේ මගේ විශ් එකත් ඇත්තනම මොකක් හරි ලංකාවේ ස්ටාර්ට්අප් එකක් ඒ තැනකට යයි කියන එක තමයි. හරි. දැන් ඒක ඇත්තටම සෑහෙන හොඳ බලාපොරොත්තුවක්. මොකද මෙතනට තමයි අපිටත් ඇත්තටම එන්න අවශ්‍යතාවය තියෙන්නේ. මොකද මේ ලංකාවේ ඇතුලේ අපේ මේ වැලියු ඇඩිෂන්ස්, එහෙම නැත්නම් මේ මොකද්ද අගය එකතු කරපු භාණ්ඩ හා සේවා නිෂ්පාදනය ලංකාව ඇතුලේ සෑහෙන අඩුයි. ඉතින් මේ හින්දා ඇත්තටම අපේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා ලංකාව ඇතුලේ මෙන්න මේ දේවල් කරන්න පුළුවන් වෙයි කියලා. මොකද ඇත්තටම ඒ හරහා අපිට සෑහෙන ලොකු අගයක් ගේන්න පුළුවන් අපි මේ කරන හුඟක් දේවල් වලට. හරි. දැන් මම ඊළඟට යන්නේ අපේ රෙවන් වීරසිංහ මහත්මයා ගාවට. දැන් රෙවන් වීරසිංහ මහත්මයාගෙන් මම දැන් අහන්නේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් අපිට පහසුවෙන්ම ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්, ලංකාවේ අපිට පහසුවෙන් ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් ශේෂ්ත්‍ර මොනවාද? හොඳ ප්‍රශ්නයක් ආලෝක. ඒකට තියෙන පිළිතුර තමයි හැම ශ්‍රේෂ්ඨයකට බුද්ධිම දේපල අදාළ වෙනවා. හැම ශ්‍රේෂ්ඨයම. අපි හිතුවොත් මේක සමහර ශ්‍රේෂ්ත්‍රවලට බලපානවා නම් අපි ඇත්තටම අපිට අවාසියක් කරන අපේ රටට ඒ සංකල්පය වැරදි. මං නම් කියන්නේ අපි මං කියපු 4 ගැන කතා කරොත් patents, copyrights, trademarks, industrial designs. Patents හැම ශේෂ්ත්‍රයකටම අදාළ වෙනවා. හැබැයි ඒකෙන් මං ඉස්සෙල්ලාම කිව්වා වගේ පළමුවෙනි අඩිය තමයි අපි කොහොමද අලුත් නිපැයුමක්, අලුත් දෙයක් මේක වෙන විදියකට කොහොමද අපි වැඩ කරන්නේ. ඒ thought process එකෙන් තමයි මේක පටන් ගන්න. ඒ සිතුවිල්ලෙන් තමයි මේක පටන් ගන්න. ඕනෑම කෙනෙක්ට ඉන්වෙන්ට් කරන්න පුළුවන්. සමහර වෙන්න සයන්ටිස්ට් කෙනෙක් වෙන්න අවශ්‍ය නැහැ. ඕනෑම පුද්ගලයෙකුට නව අදහසක් කොහොමද මාකට් එකට ඇතුල් කරන්න ගැන ඒ සිතුවිල්ලෙන් තමයි මේ ඉනෝවේෂන් එක පටන් ගන්න. හැබැයි ඒක ඒ සංකල්පය අපේ අධ්‍යාපනය අපේ පාසල් වලට කියලා දෙන්න ඕනේ. ඒ සංකල්පය, ඒ කල්චර් එක, ඒ සංස්කෘතිය අපිට අලුතෙන්ම හදන්න ඕනේ.
පොඩි තැනීම පටන් ගන්න ඕනේ අපි. පොඩි තැනින්ම පටන් ගන්න ඕනේ. දැන් පේටන්ට්ස් අරන්න කොපිරයිට්ස් වලට සාමාන්‍යයෙන් software industry නැත්නම් pictures paintings මේ creatives. ක්‍රියේටිව් පැත්තට ගොඩක් අදාළ වෙනවා. ඔව්. හැබැයි දැන් අපි බලමු හොලිවුඩ් නැත්නම් බොලිවුඩ්. ඇයි අපිට බැරි ලංකාවේ හදන මේ විඩියෝස් ෆිල්ම්ස් අපි ඇයි ඒක තව ශීඝ්‍රයෙන් වෙළඳාම් කරන්න බැරි. ඇයි ලංකාවට අපේ මූවීස් වලට වෙන නෙට්ෆ්ලික්ස් එකක් අපිට හදන්න බැරි. ඒකේ පටන් ගැන්ම ආලෝක ඒ අදහස විතරයි. ඔව්. අපි 4 දෙනාට සාකච්ඡා කරලා නව නිපුණුමක් ගැන කතා කරලා අලුත් චැප්ටර් එකක් පටන් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්. මං නම් කියන්නේ ඒ thought process එක තමයි වැඩියෙන්ම අත්‍යවශ්‍ය වෙන්නේ අපේ රට ඉදිරියට ගෙන යන්න. ඔව්. දැන් ඇත්තටම මේ දැන් අපි දැන් මෙතන කතා කරලා thought process එක ගැන. දැන් අපි මේ වැඩසටහන කරන්නේ ඇත්තටම මේ thought process එක සම්බන්ධ දෙයක් තමයි. මොකද මේ සම්බන්ධයෙන් අපි කතා කරන්න පටන් ගත්තොත් එහෙම මිනිස්සු පොඩ්ඩක් අලුතෙන් හිතන්න පුරුදු වෙනවා. විශේෂයෙන් දැන් අපි මේ බලන් ඉන්න ප්‍රේක්ෂකයෝ ඕගොල්ලෝ මේ හුඟක් දේවල් අලුතෙන් දකින්න පටන් ගත්තොත් ඒක තමයි අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒ විදිහට පොඩ්ඩක් පුරුදු වෙලා ඒ විදිහට ඉස්සරහට ගිහිල්ලා ඒ හරහා තව නව දැනුම ඔබ ලබා ගත්තොත් ඔබත් පටන් ගන්නවා හරි. මෙහෙම දෙයක් කරොත් මේ විදිහට මම කොහොමද ඉස්සරහට යන්නේ? ඔන්න ඔය වගේ දේවල් ගැන පොඩ්ඩක් විතර අලුතෙන් හිතන්න. දැන් අපි ඇත්තටම මේ ඇවිල්ලා ඉන්නේ අද දවසේ අන්තිම ප්‍රශ්නෙට. දැන් අපි මෙච්චරලා කතා කරානේ මේ බුද්ධිමය දේපල කියන්නේ මොනවාද? ඊට පස්සේ මේ බුද්ධිමය දේපලෙන් අපිට ලබා ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවාද? ප්‍රතිලාභ මොනවාද? ඊට පස්සේ මේ දේවල් කොහොමද කරන්නේ? ඔය හැම දෙයක් ගැනම. නමුත් ඇත්තම කතන්දරය ගත්තොත් මේ බුද්ධිමය දේපල ආරක්ෂා කරනවා කියන එක සාමාන්‍යයෙන් සෑහෙන කාලයක් වියදම් වෙන ඒ වගේම සාමාන්‍යයෙන් සෑහෙන මුදලක් වියදම් වෙන කාර්යයක්. ලංකාවේ තියෙන ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට ඔවුන්ගේ බුද්ධිමය දේපල ආරක්ෂා කරගන්න ලබා ගන්න පුළුවන් ආධාර මොනවාද? එහෙම නැත්නම් මේ බුද්ධිමය දේපල ආරක්ෂා කරගන්න ඒගොල්ලන්ට යන්න පුළුවන් ආයතන මොනවාද? මේ ප්‍රශ්නේ මම යොමු කරන්නේ අපේ කුෂාන් නිලංගතික මහත්මයාට. ඔව්. දැන් බුද්ධිමය දේපල ආරක්ෂා කිරීම කියන දේ සම්බන්ධයෙන් ලංකාවේ ක්‍රියාත්මක වන ප්‍රමුඛතම ආයතනය තමයි ජාතික බුද්ධිමය දේපල ආයතනය. දැන් මගේ එක්ස්පීරියන්ස් එක අනුව ඒ බුද්ධිමය දේපල ආයතනය මේ නව නිපැයුම්කරුවන්ට ඒ වගේම තව වෙනත් ඔය බුද්ධිමය දේපල ප්‍රශ්න ඒ සම්බන්ධයෙන් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙන පුද්ගලයන්ට ඉතාම සුහදශීලීව අවශ්‍ය උපදෙස් සහ ඒගොල්ලන්ගේ අවශ්‍යතා මොනවද ඒ සපුරා ගන්න ඉතාම හොඳ සේවාවක් ලබා දෙන ආයතනයක්. ඊළඟට ඒ බුද්ධිමය දේපල ආරක්ෂා කර ඒ සම්බන්ධයෙන් අයිතිවාසිකම් ලබා ගත්තට පස්සේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන එක ලක්ෂණයක් තමයි බුද්ධිමය දේපල වලින් ලබා දෙන්නේ එක්ස්ක්ලූසිව් රයිට් එකක්. දැන් එක්ස්ක්ලූසිව් රයිට් එකක් කියන එකෙන් අදහස් කරන්නේ ඒ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් අයිතිවාසිකමක් ලබා ගන්න පුද්ගලයෙකුට ඒ බුද්ධිමය දේපල වෙන පුද්ගලයන් විසින් භුක්ති විඳින එක නතර කිරීමට ලැබෙන අයිතිවාසිකමක්. එතකොට දැන් ඒවැනි අවස්ථාවක එම බුද්ධිමය දේපල වෙනත් පුද්ගලයෙකු විසින් භුක්ති විඳිනවා නම් අපි ඒකට කියනවා ඒ බුද්ධිමය දේපල උල්ලංඝනය කරන කටයුත්තක් ඒ තුන්වන පාර්ශවය විසින් කරනවා කියලා. ඒ වගේ අවස්ථාවක ඒ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් අයිතිවාසිකම් ලැබුණු පුද්ගලයෙකුට දැනගන්න ලැබුණොත් ඒ පුද්ගලයාට ඊළඟට කරන්න තියෙන්නේ ඒ තුන්වන පාර්ශවය විසින් තමාට අයිති බුද්ධිමය දේපල පරිහරණය කරන එක නතර කරන්න ඒ සම්බන්ධයෙන් නීතිමය පියවර ගන්න එක. දැන් ශ්‍රී ලංකාවේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් ඒ උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් සිවිල් නඩු පවරන්න පුළුවන් එකම අධිකරණය තමයි කොළඹ පවත්වාගෙන යන වාණිජ
මහා අධිකරණය. ඒ වගේම දැන් බුද්ධිමය දේපල උල්ලංඝනය කිරීමක් සම්බන්ධයෙන් සිවිල් නඩුවක් පැවරීම විතරක් නෙමේ තියෙන එකම ප්‍රතිකර්මය. ඊට අමතරව අපරාධ නඩු පැවරීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ අපරාධ නඩුවක් පැවරීමේ අවශ්‍යතාවය පැන නැගුණොත් ඒ සඳහා ලංකාවේ පවතින ඕන ඒ උල්ලංඝනය වන කටයුත්ත සිදුවන ප්‍රදේශයට අයිති මහෙස්ත්‍රාත් අධිකරණයකින් ඒ සම්බන්ධයෙන් නඩු කටයුත්තක් පවත්වාගෙන යන්න පුළුවන්. හරි. දැන් ඇත්තටම අද අපි මේ කතා කරේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් ප්‍රවිෂ්ටයක්. අපි මෙතනදී කතා කරා අපි කොහොමද මේ බුද්ධිමය දේපල අපේ ආරක්ෂා කරගන්නේ, ඊට පස්සේ කොහොමද මේවා වැලියුේෂන් කරන්නේ, එහෙම නැත්නම් අපි මේවා මිල කරන්නේ කොහොමද, ඊට පස්සේ අපි කතා කරා මේ බුද්ධිමය දේපල සම්බන්ධයෙන් තියෙන නොයෙකුත් විවිධාකාරයේ දේවල් විවිධ පැතිකඩ වලින් අපි කතා කරා. ඉතින් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද මේ බුද්ධිමය දේපල ගැන අපේ කතිකාවතට එක්වෙච්ච අපේ සම්පත්දායකයෝ තුන්දෙනාට. අද අපිත් එක්ක එකතු වුණේ රෙවන් වීරසිංහ මහත්මයා, ඒ වගේම ආචාර්ය රංගික ඩිසිල්වා, ඒ වගේම කුෂාන් ඉලංගතිලක කියන මහත්වරු තමයි අද අපේ මේ වැඩසටහනට එකතු වුණේ. ඉතින් ඒ වගේම මම බොහොමත්ම ස්තුතිවන්ත වෙන්න කැමතියි අපිත් එක්ක රැඳී හිටපු ප්‍රේක්ෂක ඔබ හැමෝටමත්. මේ ඒත් එක්ක මම බලාපොරොත්තු වෙනවා මේ ඔයගොල්ලෝ ඉගෙනගත්ත දේවල් වලින් ආයෙත් කිව්වා වගේ මොන හරි ප්‍රයෝජනවත් දෙයක් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අද අපිත් එක්ක රැඳී හිටපු ඔබ හැමෝටම ස්තුතියි. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්.